අය අද අපි ඩික්කගේ උපන්දිනේනේ. ආ මොකක් කර අඩුපාඩුවක් කරගෙන මට නිකන් දැනෙනවා. අපි හොඳට බොන්න ඕන දවසක් නේද? නේ? හරි මචං, හරි හරි හරි. දැන් මේ මාස කීයක් ගියාද අපි මේ වැඩේ නවත්තලා? හරි. දැන් අපි මේ පොඩි පාටියක් මගේ උපන්දිනය වෙනුවෙන් ඕගොල්ලෝ ඕගනයිස් කරා. ඒක හරි, ඒක හරි. දැන්වත් අපි පොඩ්ඩක් කට්ටිය එකතු වෙලා මේක ඇදගෙන යමු. හරිද? හරි හරි, ඕකේ නෑ අපි සාරිය බොම්බා. අද බොන්න නේද? අද බොන්න. ඔව් බොන්න ඕනේ මචං. මට පේන්නේ තව ටිකක් මදි වගේ බං. ඉන්නවා. මචං දීලා තව බය කන කනින් බං. අපි ඉන්නේ සතුටු වෙන්න ඕන. මං ගියේ මං ගියේ. හරි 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 හරි, මං දන්නවා මං දන්නවා. හරි හරි මඩු අඩුපාඩුව ගෙන්න දෙන්න. හරි හරි ගෙන්න ගෙන්න. ඉඳලා මං අරගෙන දා පොඩි. බී මේ ඔය ටික දාන්නේ ඈ දාන්නේ. දැන් වියර වියර ළඟයි මං තව බායක් ගේන්න. බායක් නෝන. මං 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 බාර බාර යන්න ආ. අਰੇ මං මං One eternity later. මිරි පාරේ පද මට රැඳලා. දැන් මැරුණා. දුකයි අද ගොඩි. මේ වික්කා. ඔව් ඔව් මේ අරු ගියේ මෝටර් සයිකල් නේ බං. ආ? ඔව් මූ ඇවිල්ලා මේ මොටර් සයිකල් එක. බං මොටර් සයිකලේ නේ ගියේ බං. ඈ? ඒක මාර ප්‍රශ්නයක්. දැන් මූ ගියේ ඈ? ඒකනේ. අයියෝ පල්ලා. ඊට පස්සේ මාරු කරගෙන ඉන්න මං මාරු කරගෙන. ඔය මොකද්ද ඔය ඕක මාරු කරන්නේ නෑ බයික් එක බයික් එක. දැකලා යන්නේ. මූ ගියා. මේ මද්‍යපාන බීම ජොලිය. No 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 no. මේ මද්‍යපාන බීම ජොලිය..